आईबू अंदर अद अंदे चल तर पाड़ मे इवर आट पास अद अली कंदे शील तिनाटे मुखद मे अली कंदे ओनवे मे पास धर्म विधि होगलेंटे पेरहरा कंदे की ओते हेम एमता सत्ोद्यान कंदे की ओत हेमता अभय भूमि कंदे की ओत हेमता वनांतरिक सत्व समग्रीन चित्र कंदे की ओत अभी तो मे अली कंदे ओनवेन एन सागल अली कंदे की कुड़ापंत दहतन अवसर लमी लमी तक मे रूपे हूंगो मे चिट एन सा अद अभी अली कंदे इकन धर्मने अभी मे अली अंदे इंग्लिश अकड़े अकुर्तना आधार मे मूलिक हेडी अंदे अभी अंदर पटंग इसलाम डी अकूर मुनि अतर हर पल हेड तले अंदे नि मेहमे अंदे मेतम डी अकूर मुनि अतर हर एक मध्य अंदना लुकट हूर ईलगट मे हूर मे हर हर उदी अंदर ओवापुर मे ईर कपे ओवापुर मे हेट तल तुम संपूर्ण कर अलिया रूपये अभी संपूर्ण कर ईलगट इसरा अतम इसरा अत अरे इकट इसरा अत इसरा दारे इट पद पीटपस् दारे ईलगटना बड ईलगटना बेल ईलगटना मे उलवट उड़ीन रेखाव मे मेम ईलगट पीट पास अच्छे इसरा दारी अंदर पीट पास कक्ले इसरा दारी इतना पीट पास कक्ले पीट पास दारी अंदर मेतन वाली ईलंट मे एक्टे उड़ी मे ओ अकूर इलाकरा जे अकूर अंदर जे अकूर ईलंट मे ओ अकूर मेदी अपी अलिये एह अंदर मेह ईलंट यहाँ पे कुल देखा अंदर मेरे मेमेत अलिया मूलिक हडे दंदरूने मे अलिया दून रूपे अंदर एक रूपे अंक देख की अंको अंक देख एक वगे डी अकूर ఇలాగట ఎచ్చ కూడా ఉందా మే హెడ్ ఇటసే మెతన ఓవ కూడా ఉందా దెన్ మే రూప తున సంపూర్ణ కర్ణ మెహం మెతన హొండ వేలైనా मेतन कट आईना इलांट मेतन बेल इतना अतन ओहम दून एरिया अतन नमी वेल मीट मेतन ओके नीयपत मे पेट पास का पेट पास का पसर तीन पेट पास यहाँ इसरा अत मेहमे लांग मेला ये अत्र लंगन इट पास हेपेट कपल ईलंगट वलगे इसला दून वाली इतना अलिया ईलंगट मेतन
අරියාගේ කන ඉස්සෙනවා මේ දුවද්දි ඒ හින්දා අපි ජී අකුර උස්සලා දිනවා ඇහැ ඉන්නේ මේ හොඬ වැල පටන් ගන්න තැන ටිකක් පහලින් තමයි ඇහැ ඉන්නේ මොකද ඕනම සතෙකුගේ නලලේ කෙරෝලේ නහය පටන් ගන්න කලින් තමයි ඇහැ ඉන්නේ ඒ නිසා ඒක විශේෂයෙන් මතක තියාගන්න අපිට උන්තර ඇහැ දාන්න බෑ දැන් මුල් රූපෙත් එහෙමයි නහය පටන් ගන්න තැන තමයි නහය මුල තමයි ඇහැ ඉන්නේ අලියාගේ ඇහැ මේ බඩයට හැඩ තලෙ ඉන්නේ මේ විදිහට ඔහොම ඉන්නේ එතකොට රූපේ සම්පූර්ණ වෙනවා අපි අනිමු මේ පිනුම් ගන්න අලිය මොකද මේ සත්ව උද්‍යානවල එහෙම නැත්නම් කැලි වගේ තැන්වල අපිට මේ අලි පැටවු ඉන්නනේ පිනුම් ගන්න අලි පැටවු අඳින්න එනවනේ ඒක ඉන්න දැන් මේ පිනුම් ගන්න අලිය වඳිමු එකට මේ විදිහට තමයි ඒක අඳින්නේ ඉස්සෙල්ලාම අඳිනා බුර්තයක් ඒ බුර්තේ ඇඳලා ඒ බුර්තේ තමයි මේ හැඩතල ටික අඳින්නේ බුර්තේ ඇතුළත ඇතුළත් ඉන්න දැන් අපි අඳිමු ඉස්සෙල්ලාම කියනවා බුර්තේ ඊළඟට ඔගේ ඔළුව අනිය ඊළඟට අදිනවා හොඬ වැල මෙහෙම තමයි හොඬ වැල එන්නේ ඊළඟට ඔගේ ඉස්සරහා අත වකුටු වෙලා තියෙන්නේ පිළුම් ගන්නකොට අත වකුටු වෙනවා කොහොම පිටිපස්සේ කකුලත් මෙහෙම වකුටු වෙනවා පිටිපස්සේ කකුලේ මෙහා පැත්තේ පිටිපස්සේ ඉර රේඛාව මේ විදියට අඳින්න ඊට පස්සේ මේ උකුල උගේ මේ දණිස්සේ හැඩතලයේ තමයි මේ තියෙන්නේ ඊළඟට වලිගේ ඉන්නේ පහම උඩට කැරකිලා ඊළඟට උගේ බඩ එනවා මෙහෙම ඊළඟට උගේ අන එනවා අර ගේ අකුර ටිකක් උස්සල මෙහෙම අඳින්න එතන එනවා ඇහැ ඊට පස්සේ අනිත් කකුලත් මෙහෙම අඳිනවා ඉස්සරහා එහා පැත්තේ අතත් මේ විදිහට ඔහම ඇඳිනවා මෙහෙම තමයි පිනුම් ගන්න අලියගේ රූපේ අඳින්නේ